ආයුබෝවන් කුකින් විත් අයිෆ් YouTube channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. වෙනද වගේම රස කෑමක් හදන හැටි මම අද ඔයාලට කියලා දෙන්නේ. අද මම ඔයාලට කියලා දෙන්නේ ටිකක් වෙනස් විදිහකට පාන් අපට කන්න පුළුවන් විදිහක්. මම අද ඔයාලට කියලා දෙන්නේ තල පාන් පතුරු. මේක හරිම ලේසි. ඒ වගේම මනින්ම ඔයාලටත් හදාගන්න පුළුවන්. වැඩි වෙලා ගන්නේ නැතුව හදන්නේ කොහොමද කියලා බලමු. පෙති පාන්, තල, සීනි කෝප්ප එකක්, බටර් මේස හැඳි එකක්, වතුර කෝප්ප භාගයක්. මෙන්න මේ ටික තමයි අපිට මේ තල පාන් පතුරු එක හදන්න අවශ්‍ය වෙන්නේ. මුලින්ම මෙන්න මේ විදිහට පෙති පාන් එක කොටස් 3කට කපා ගන්නවා. අපේ පාන් ටික ඔක්කොම අපි කපලා ඉවරයි. දැන් තියෙන්නේ මෙන්න මේ විදිහට භාජනයක් ලිප තියලා බටර් මේස හැඳි එක එකතු කරගන්න එක. මෙතනදී ගින්දර වැඩි කරගන්න එපා. සාමාන්‍ය මද ගින්දරේ ඔයාලගේ ලිප තියාගන්න. බටර් එක හොඳින් දිය වේගෙන එනකොට අපිට පුළුවන් සීනි ටික එකතු කරන්න. ඒකටම වතුර කෝප්ප භාගයක් එකතු කරනවා. දැන් මේ ටික හොඳින් දිය වෙන්න හැඳි ගන්න ඕන. සීනියක ටිකක් මෙන්න මේ විදිහට බුබුලු දාන අවස්ථාව වෙනකොට අපිට පුළුවන් තල ටික එකතු කරගන්න. මෙතනදී ඔයාලට තල කැමති ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. අපි ලිප ඕෆ් කරලා පාන් ටික මේ තල පැණි මිශ්‍රණයේ පුඟවා ගන්න ඕන. මෙතනදී එක දෙයක් මතක තියාගන්න ඕන. පැණි එක නිමෙන්න දෙන්න එපා. ඊටාම ඉක්මනින් මේ වැඩේ කරන්න ඕන. පාන් පෙති එකින් එක අරගෙන තල පැණි මිශ්‍රණය හොඳින් තවරා ගන්න ඕන. කලින් සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රී හීට් කරගත්තු oven එකට මේ පාන් ටික සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක් යටතේ විනාඩි 20ක් හොඳින් බේක් කරගන්න ඕන. oven එකෙන් එළියට ගත්ත ගමන්ම කන්න හදන්න එපා. ටික වෙලාවක් තියන්න. අවසරුවට තේ බොද්දි මනින්ම හදාගන්න පුළුවන් කෑමක් තමයි මේ තල පාන් පතුරු කියන්නේ. මේ බලන්නකෝ කරස් ගාලා විස්ක්‍රීන් එකක් වගේ කැඩෙනවා. ඔයාලත් හදලා බලන්න. මේ පාන් පතුරු වල එන්නේ අමුතුම රසක්. අපිව තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. අපිත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි.